අපේ දෙවියනේ ඔබ මැව්ලොව පුදුමයි පාන ළඟයි සියදෝරිස් මාමා ආලෝක දුරයි අනේ සමාවෙන්න ඕන සියදෝරිස් මාමා සමාවෙන්න සමාවෙන්න කහනාවට ඇයි බා මට වදින්න ඔබට පිස්සුද වදින්න එපා අනේ සමාවෙන්න අපේ මුදලාලි නොදැන කරපු වරදට සමාවෙන්න දෙවියන්ට කියන්න දැන් දඩුවම් කරා ඇති කියලා අපේ මුදලාලි මලොත් එහෙම මට යන්නේ නමන් නැති වෙනවනේ මාමේ අනේ කියන්නකෝ දෙවියන්ට අනේ කියන්න ඇති කියලා හිතන් කොට දැන් මොකයි මුදලාලිට වෙලා තියෙන්නේ කියහන් අසනීප වෙලා දිටි කිරි ටිකට හරියට හරි මාමට ඒවත් වෙනව නේද ඩිංග පේනවා ඉතින් දැන් කියහන්කො බලන්න දැන් මොකද්ද හැදිච්ච ලෙඩේ ඊයේ අපේ මුදලාලිට මැරිච්ච අම්මව පෙනිලා අම්මා පෙනිලා හීනෙන්ද නෑ හැබැයි ඊයේ කරපු වරදට දඬුවම් ලැබිලා දැන් මොකද්ද කියහන්කෝ කරපු වරද මම සියදෝරිස් මාමට කණ්ඩ බොණ්ඩ දුන්නා කියලා මට හොඳටම බැනලා මාව එලව ගන්න හැදුවා. කණ්ඩ බොණ්ඩ දුන්නා කියලා දැන්න එහෙනම් ඈ කිකිරි ටික නනේ මං ඒ වෙලාවෙත් කිව්වා සියදෝරිස් මාමට කණ්ඩ බොණ්ඩ දුන්නා කියලා මට දඬුවම් කරා කියන්නේ සියදෝරිස් මාමට දඬුවම් කරා වගේ තමයි කියලා. මං කිව්වා දෙයියෝ කෝප වෙයි කියලා. කොහෙද ඇව්වේ නෑනේ. ඔන්න දැන් විඳවනවා. විඳවන්නේ ඉතින් දැන්න හින්දානේ අනේ නොදැන කරපු වරදක්නේ අපේ මුදලාලට සමාව දෙන්න කියලා කියන්නකෝ සියදෝරිස් මාමේ. ඉල්ලෝ මගේ ඔළුව ටිකක් බර වැඩි බං කල්පනා කරන්න ඕන ඩිංගා. අනේ එහෙම කියලා මේක අතහැරලා දාන්න එපා මාමේ. ආයෙ විරුද්ධ වෙන එකක් නෑ කන්න බොන්න දුන්නට. ඉන්නකෝ මම මොනවා හරි කන්න බොන්න අරන් එන්නම්. පොඩ්ඩක් ඉන්නකෝ. කන්න මාමේ කන්න. ඔක්කොම කන්න. මම මේ තේ එකක් හදාගෙන ඉන්න. සිල්ලගේ කටේ අමාරුවක් ආවේ මං හින්දා කියලා ඌ කලින් කිව්වා. ඊට පහුවෙනිදා මට ඌ හොඳට කන්න බොන්න දුන්නා. ඌට කන්න බොන්න දුන්නා කියලා මුදලාලි ඌට බැන්නා. දැන් මුදලාලිට අම්මා පෙනිලා. ඒ කියන්නේ මට මොකක් හරි බලයක් තියෙනවා. අර දෙයියෝ දැකපු දවසේ ඉඳලා තමයි මේ සේරම ඉටිකිරි ටිකට කොහොම හරි කමන්නේ තුන් වේල කණ්ඩායි හවහට බොණ්ඩයි තිබ්බොත් ඇති ඉටිකිරි ටිකට මාමේ කන්න ඔක්කොම කන්න. හරි තරුව පස්සෙන් ආවේ මඩටමයි වැටුණ හින්දයි ලැබුණ හින්දයි මේ පුදන්නේ ටිකිරි ටිකට මේ කඩේට තරු දෙයියන්ගෙම පිහිටයි. මේ කඩේ මුදලාලිටත් තරු දෙයියන්ගෙම පිහිටයි. ඉල්ලා පුතේ උඹටත් තරු දෙයියන්ගෙම පිහිටයි. අනේ සාදු සාදු. ඉතේ කිරි ටිකට තරු දෙයියන්ගෙම පිහිටයි. දෙයිනි බෝතලේට. එමෙ